සුබ දවසක් ඔයාලා හැමෝටම. අද එපිසෝඩ් එකෙන් කතා කරන්නේ මේ දවස්වල ට්‍රෙන්ඩින් software එකක් ගැන. ඔයාලා මොබයිල් එකේ වීඩියෝ එකක් එඩිට් කරන්න යූස් කරන්න ගන්න software එක මොකක්ද? දැන් වෙද්දි ගොඩක් අය මොබයිල් වීඩියෝ එඩිටින් ඇප්ලිකේෂන් යූස් කරනවා. ප්‍රධාන වශයෙන්ම ගත්තොත් TikTok වලට ඒ වගේම Instagram Reels, YouTube Shorts වගේ වීඩියෝස් හදන්න මොබයිල් එකෙන් මේ වීඩියෝස් එඩිට් කරලා අප්ලෝඩ් කරන්න හුරු වෙලා තියෙනවා. ඉතින් අද මම කතා කරන්නේ CapCut කියන ඇප්ලිකේෂන් එක ගැන වුණාට තවත් පොඩි විශේෂත්වයක් තියෙනවා. ඒක තමයි අද මම කතා කරන්න යන්නේ CapCut PC version එක ගැන. Nice. ඉතින් රෙදිලා ඉන්න මේ එපිසෝඩ් එකත් එක්ක ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට මේ tech talk. හරි. ගොඩ දෙනෙක් කාලා තිබුණ දෙයක් තමයි මේ CapCut app එක PC එකට ඩවුන්ලෝඩ් කරගත්තාම අපිට මොබයිල් එකේ තියෙන ෆීචර්ස් ඒ විදිහටම මේ PC version එකෙත් බලා ගන්න පුළුවන්ද කියන එක. ඔව්, ඒ ෆීචර්ස් ඒ විදිහටම බලා ගන්න පුළුවන්. හැබැයි CapCut creatorsලා විසින් ඒගොල්ලෝ රිලීස් කරන අප්ඩේට්ස් ඒ විදිහටම අපි CapCut PC version එකේ අප්ඩේට් කරලා තියාගන්න ඕන. අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මොබයිල් එකේ වගේම CapCut PC එකේත් ඒ ෆීචර්ස් ඒ විදිහටම යූස් කරන්න පුළුවන්. CapCut PC version එකත් සාමාන්‍ය විදිහට අපි software එකක් install කරන විදිහට තමයි install කරන්න තියෙන්නේ. ඒ වගේ installation path එක කරලා ඉවරන් පස්සේ අපිට සාමාන්‍ය විදිහට මේ app එක use කරන්න පුළුවන්. හරි guys, මේක තමයි CapCut PC version එකේ තියෙන user interface එක. ඉතින් ඔයගොල්ලන්ට දැක්කම තේරෙනවා හරිම lazy ඒ වගේම cluttered නැති අපිට වැඩ කරන්න lazy interface එකක් තමයි මේ CapCut creatorsලා විසින් අපිට මේ CapCut PC version එකත් මොබයිල් එකේ වගේම ලබා දීලා තියෙන්නේ. සාමාන්‍යයෙන් Adobe Premiere Pro වගේ software වල තියෙන toolbox panel එක වගේ panel එකක් මේ CapCut PC version එකේ අපිට බලා ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ මේ panel එක. මේ panel එකේ පහළින්ම තියෙන media කියන option එක. media කියන option එකෙන් පුළුවන් අපේ project එකට අදාළ photos වෙන්න පුළුවන්, නැත්නම් videos, එහෙම නැත්නම් audios අපි මෙතන මේ import කියන tab එකෙන් අපේ අදාළ මේ project timeline එකට add කරගන්න. ඊළඟ tab එක තමයි මෙතන තියෙන මේ audio කියන tab එක. මේ audio කියන tab එකෙන් අපිට අපේ වීඩියෝ එකට අදාළ audio add කරගන්න පුළුවන්. මෙතන මෙයාලා list එකක් දීලා තියෙනවා. හැබැයි මම ඔයගොල්ලන්ට දෙයක් කියන්න. මෙතන තියෙන audios අරගෙන ඔයගොල්ලෝ වීඩියෝ එකක් හදලා ඒක YouTube වගේ platform එකක upload කරන්න යනවා නම් පොඩ්ඩක් දෙපාරක් හිතන්න. මොකද මේ audios වලට YouTube එකෙන් copyright strike එන්න පුළුවන්. ඔගොල්ලෝ මේ audios අරගෙන videos හදුවට කමක් නැහැ TikTok වගේ platform එකක use කරන්න. නමුත් YouTube වගේ platform එකක ඔගොල්ලෝ මේ video එක publish කරනවා නම් පොඩ්ඩක් දෙපාරක් හිතන්න ඒ ගැන. ඊළඟ tab එක තමයි මෙතන තියෙන මේ text panel එක. ඔයාලගේ වීඩියෝ එකට අදාළ වෙන text effects ගොඩක් මේ panel එකෙන් ඔයාලට ගන්න පුළුවන්. neon effects තියෙනවා, ඒ වගේම outline effects, gradient effects මේ ඕන එකක් ඔයාලගේ වීඩියෝ එකට මෙතන තියෙන මේ text panel එකෙන් add කරගන්න පුළුවන්. right, අනිත් tab එක තමයි මේ තියෙන මේ sticker panel එක. මෙතන stickers ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඔයාලා වීඩියෝ එකට අවශ්‍ය නම් වීඩියෝ එකට අදාළ sticker එක තෝරගෙන add කරගැනීමේ හැකියාව තියෙනවා. right, ඊළඟ panel එක තමයි මේ effects panel එක. අපි සාමාන්‍යයෙන් වීඩියෝ එකක් හදද්දී අනිවාර්යෙන් අපේ වීඩියෝ එකට අපි effects add කරනවා. මෙතන තියෙනවා ඒගොල්ලන්ගේ මේ effects කියන tab එකේ effects lot එකක්. ඉතින් ඒ lot එකෙන් ඔයගලන්ට කැමති effect එකක් ඔයාගේ වීඩියෝ එකේ හැටියට ඔයාලට use කරන්න පුළුවන්. ඇත්තට මෙතන තියෙන effects ගොඩක් professional මට්ටමේ තියෙන effects උත් මෙතන තියෙනවා. ඉතින් ඔයගලන් වීඩියෝ එකේ හැටියට ඔයගලන්ට කැමති effect එකක් මෙතන choose කරගැනීමේ හැකියාව තියෙනවා. right, ඊළඟ tab එක තමයි මෙන්න මේ transitions කියන tab එක. අපි වීඩියෝ එකකින් තවත් වීඩියෝ එකකට මාරු වෙද්දී ඒ වීඩියෝ දෙක අතර තියෙන gap එක නැති කරන්න අපි transitions use කරනවා. ඉතින් ඔයගොල්ලොත් මේ transition use කරලා බලන්න. ඇත්තටම ගොඩක් හොඳ transitions ටිකක් මේගොල්ලෝ මේ CapCut PC කියන version එකට mobile එකේ වගේම දීලා තියෙනවා. right, ඊළඟ tab එක තමයි මේ filters කියන tab එක. filters වලින් කරන්නේ ඇත්තටම අපි හදන වීඩියෝ එකේ color range එක up කරන එක. සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් හදද්දී අපේ වීඩියෝ එකේ color එක පොඩ්ඩක් තව up කරනවා එක එක tones use කරලා. මෙන්න මේ tones තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපිට tones ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන් වීඩියෝ එකට ගැලපෙන විදිහට මේ tones ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්.
ඊළඟට තියෙන මේ adjustment කියන panel එක. මේ adjustment panel එක ගැන මම ඔයාලට කතා කරන්නම් ඉස්සරහදී. මොකද මෙතනදී මට ඔයගලන්ට ඒක පෙන්වන්න විදියක් නැහැ. project එකක් අපේ මේ timeline එකට add කරන්නේ නැතුව. right මෙතන මෙන්න උඩ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ file එක rename කරන්න තැනක් තියෙනවා. මගේ project file එක නමින් මම මෙතන මගේ file එක rename කරගන්නවා මෙන්න මේ විදියට. හරි guys මම දැන් ඔයගලන්ට මේකේ වීඩියෝ එකක් එඩිට් කරලා පෙන්නන්නම් කොහොමද මේක අපි හරියට වැඩේ කරගන්න කියන එක. මම මෙතන මේ import කියන tab එකෙන් මම මගේ desktop එකේ save කරලා තියෙන images ටිකක් මම මෙතන timeline එකට add කරගන්නවා. මේ විදිහේ images ටික අපි library එකට add කරගන්නවා. drag කරලා drag කරගත්ත images අපි දැන් timeline එකට add කරගන්නවා මේ විදිහට. ඒ වගේම තව මෙතන ඔප්ෂන් එකක් දීලා තිනවා ස්ප්ලිට් ඔප්ෂන් එක. ඒ ස්ප්ලිට් ඔප්ෂන් එකෙන් කරන්නේ අපිට අදාළ තැනකින් කට් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට කට් කරගත්තට පස්සේ ඒකේ ෂෝට්කට් එක තමයි control B. අපිට මේ ක්ලිප් එක අපිට අවශ්‍ය තැනකින් කට් කරගෙන අවශ්‍ය විදිහට ඒක එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. right මම ඔයාලට කලින් කිව්වා වීඩියෝ එකේදී මම adjustment panel එක ගැන ඔයගලන්ට ඉස්සරහදී කියනවා කියලා. මේ තියෙන්නේ adjustment panel එක. මෙතනින් පුළුවන් අපේ වීඩියෝ එකේ size එක resize කරන්න. ඒ වගේම වීඩියෝ එකේ opacity එක අඩු වැඩි කරන්න වගේ දේවල් මෙතන මේ adjustment panel එකෙන් කරන්න පුළුවන්. ඒ වගේම තවත් විශේෂ දෙයක් කියන්න ඕනේ. ඔයාලට පේන මෙන්න මෙතන තියෙන ratio කියන tab එක. මේ ක්ලික් කරලා පස්සේ අපිට sizes ගොඩක් බලා ගන්න පුළුවන්. එතනදී ප්‍රධාන වශයෙන් අපිට පේන horizontal, ඒ කියන්නේ YouTube video වලට අපි ගන්න size එක, ඒ වගේම social media වලට ගන්න square size එක, ඒ වගේම අපි ප්‍රධාන වශයෙන් TikTok, ඒ වගේම Instagram reels වගේ ඒවට හදන vertical size එක මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම මෙතන මේ vertical size එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට එතන panel එක වෙනස් වෙනවා. ඉතින් මෙතනත් අපිට අපේ තියෙන content එක අපේ තියෙන adjustment panel එකෙන් අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. මම දැනට මගේ මේ sample video එක හදන්නවම තෝරගන්නේ මේ තියෙන horizontal size එක. මම මෙතන audio කියන tab එකෙන් sample track එකක් දැනට තෝරගන්නවා. right ඒ තෝරගත්ත track එක මෙතන plus button එක click කරාම අපේ timeline එකට add වෙනවා. ඒ add වුණාට පස්සේ අපි කලින් video අපි adjust කරගත්තා වගේ මේ audio file එකත් අපිට පුළුවන් අපිට අවශ්‍ය නැකින් cut කරගන්න වගේ දේවල් මෙන්න මේ split කියන එකෙන් කරගන්න පුළුවන්. audio එක add කරගත්ත පස්සේ බලමු මේක කොහොමද අපි transitions ඒ වගේම effects set කරගන්න කියලා. මේ විදිහට effects transitions set කරගත්ත වීඩියෝ එක අපි දැන් export කරන්න තමයි යන්නේ. එක්ස්පෝර්ට් කරන්නේ මෙන්න මෙතන දකුණු පැත්තේ උඩ තියෙන එක්ස්පෝර්ට් කියලා බටන් එකක්. ඒ බටන් එක ක්ලික් කරලා පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ පැනල් එකක් pop up වෙනවා. ඒ පැනල් එකේ උඩ ඔයගලන්ට මේ ඔයගොල්ලෝ එක්ස්පෝර්ට් කරන වීඩියෝ එකේ ටයිටල් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඊට යටින් තියෙනවා මේ වීඩියෝ එක කොතනද සේව් වෙන්න ඕන කියන එක. මම දැනට ඩෙස්ක්ටොප් එක තෝරනවා. ඒ වගේම ඊට පල්ලෙහාන් තියෙනවා මේ වීඩියෝ එකේ resolution එක. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ quality එක මොන වගේ එකක්ද වෙන්න ඕන කියලා. එතන මේ drop down panel එක පල්ලෙහාට කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් 4K දක්වා මේගොල්ලෝ අපිට මේ වීඩියෝ එකේ resolution quality එක දීලා තියෙනවා. මම දැනට full HD size එක තමයි තෝරන් තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙන අනිත් options අපි මේ තියෙන recommended settings තියා ගන්නවා. ඒවා වෙනසක් කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මම මේ export button එක click කරනවා. ඔයාලගේ වීඩියෝ එකේ duration එක මත මෙතන export වෙන්න යන කාලය තීරණය වෙනවා. මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේ ෆයිල් එක එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. මම මෙන්න මේ විදිහට මේක ෆයිල් එක ඕපන් කරගන්නවා. අපි බලමු ෆයිනල් අවුට්පුට් එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි CapCut PC version එකෙන් අපි වීඩියෝ එකක් එඩිට් කරගන්නේ. ඉතින් මම ඔයගලන්ට මේ අද කරලා පෙන්වන්නේ සරල වීඩියෝ එකක් කොහොමද මේ effects transitions වගේ දේවල් අපි අදන වීඩියෝ එකට ඇඩ් කරගන්න කියලා. මේකෙත් මීට වඩා තව දේවල් තියෙනවා ඉගෙන ගන්න. මේකේ තව tools ගොඩාක් තියෙනවා. ඉතින් ඒ tools use කරලා හොඳ output එකකින් export කරන්න බලන්න. ඉතින් මම හිතනවා අද මේ ඔයාලට ගෙනාව වීඩියෝ ගොඩක් ඔයගලන්ට useful වෙන්න ඇති කියලා.
ඉතින් CapCut ගැන ඔයාලගේ තියෙන අදහස් CapCut PC version එක ගැන ඔයාලා තියෙන අදහස් මේ වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් කරගෙන යන්න. ඉතින් CapCut PC කියන්නේ ඊටමත් හොඳ software එකක්. මොකද Adobe Premiere තව ඒ වගේ editing software වලට වඩා CapCut කියන software එකෙන් වීඩියෝ එකක් edit කරන්න ඉතාමත් ලේසි. මොකද මේකේ තියෙන interface එක සහ මේගොල්ලෝ මේක දීලා තියෙන මේ effects transitions වගේ දේවල් අපිට ඉතාමත් ලේසියෙන් හසුර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා try කරන්න. ඔයාලත් experiment කරලා බලන්න. මේක වැඩ කරද්දි ඔයාලටත් එක ප්‍රශ්න එන්න පුළුවන්. මේ ප්‍රශ්න අපේ වීඩියෝ එකේ පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේ මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේ මතක ඇතුව අපේ channel එකත් subscribe කරලා අනිවාර්යෙන් bell button එකත් ඔබලා තියාගන්න. තවත් මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් අපි ඉස්සරහට හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. මේ Tech Talk. You can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go.